අයබෝන් හර්ෂිනී. So welcome to Amari Colombo. ඉතින් හර්ෂිනී දැන් ඔයා ඇවිල්ලා ඉන්නේ අපේ award winning hotel එකට, අපේ Asia Best මේ Best Interior Award එක මේ හම්බවෙලා තියෙන අපිට. ඉතින් ඒක හින්දා අපි මේ අපි ඇත්තටම හරිම සතුටු වෙලා ඇවිල්ලා මේක එක්ස්පීරියන්ස් කරන්න ආවා කියලා අමාරි කොළඹ එකට. ඉතින් අපි දැන් යන් අපේ ප්‍රීමියර් සිලොන් ස්වීට් එක බලන්න යන්න. Right. So Harshini මේක තමයි අපේ සිලොන් ස්වීට් එක. මේක තමයි අපේ තියෙන ලොකුම රූම් එක, ඇත්තටම 139 square meters. ඉතින් මේ රූම් එක ඔක්කොම ෆැසිලිටිස් තියෙනවා. ඒ කියන්නේ මේ කර්ටන්ස් එහෙම, බෙඩ්රූම් කර්ටන්ස් එකයි මේ ලිවිං රූම් කර්ටන්ස් ඔක්කොම Alexa එකෙන් අරින්න පුළුවන්, වොයිස් කමාන්ඩ්ස් දීලා ඕපන් කර්ටන්ස් ක්ලෝස් කර්ටන්ස් කියලා කරන්න පුළුවන්. ඒතර ටෙක්නොලොජි ෆෝකස් රූම් එකක් තියෙන්නේ. ඊට අමතරව අපිට වයින් බාර් එකක් තියෙනවා, වෙට් බාර් එකක් තියෙනවා. and මෙතන විව් එක ඉතින් තමයි ගොඩක් කට්ටිය ඉතින් කැමති වෙන්නේ. පෝට් සිටි එක මේ පැත්තේ තියෙනවා. ඊට පස්සේ අපේ කොළඹ ඩවුන්ටවුන් එක, මේ ගංගාරාමය නෙළුම් කුළුණ ඔක්කොම ඉතින් මෙතන පේනවා. සන්සෙට් ටයිම් එකට ඉතින් ඉතාමත්ම ලස්සනයි. ඊට පස්සේ නයිට් ටයිම් එකටත් ඉතින් සිටි ලයිට්ස් එක ඔන් වුණාට පස්සේ ලස්සනට හොඳට පේනවා මෙතන. ඉතින් ඊළඟට හර්ෂිනී අපේ මේ බාත්රූම්ස් වල අපිට මේ විශේෂත්වයක් තියෙන්නේ මේ අපේ බාත්රූම්ස් වල ෆිටින්ග්ස් ඔක්කොම අර්මානි එකෙන් ගෙනලා තියෙන, මං හිතන්නේ ලංකාවේ තියෙන එකම හෝටලේ අර්මානි ෆිටින්ග්ස් එක්ක බාත්රූම්ස් වල. So it's our best room. එහෙනම් එන්නකෝ යන්න රූම් ටුවර් එකකට. රූම් එකේ බෙඩ්රූම් ඒරියා එක තමයි මේ තියෙන්නේ. ඇතුළට ආවාම වින්ඩෝ හැම එකකින්ම තියෙන්නේ ලස්සනම ලස්සන විව් එකක්. මෙතන තියෙනවා කිං සයිස් බෙඩ් එකක්. එතකොට ඔයාලගේ ඩොකියුමන්ට්ස් මොනා හරි තියෙනවා නම් තියාගන්න ටේබල් එකක් තියෙනවා බෙඩ් එක ළඟම. ඒ එක්කම තියෙනවා වොෂ්රූම් එක. අමාරි හොටෙල් එකේ වොෂ්රූම් හදලා තියෙන්නේ අරමානි ෆිටින්ස් වලින්. ඉතින් ෆුලි ලක්සරි එක්ස්පීරියන්ස් එකක් තමයි මේ හැම තැනකම තියෙන්නේ. මෙන්න මේ ඩෝර් එක ඕපන් කරගෙන ගිහාම මේ වගේ ලස්සන ඒරියා එකක් තමයි තියෙන්නේ. පොඩි කිචන් ඒරියා එකක්, සෝෆා එකක් ඔක්කොමත් හරි. බලන්නකො මෙතන තියෙන විව් එක. මෙතන තියෙන ස්පෙෂල්ම දේ තමයි ළමයි මේ රූම් එකේ අපේ වොයිස් කමාන්ඩ් වලට රියැක්ට් කරනවා. Alexa, light on. Okay. Alexa, open the curtain. මේකේ තමයි මෙයාලගේ බාර් ඒරියා එක තියෙන්නේ. එතනින් එයාලටම ස්පෙෂල් වුණු කොක්ටේල් එකක් සර්ව් කළා. මේ එක්ස්පීරියන්ස් එක නම් ඔයාලා ඇවිල්ලම ගන්න ඕන එක්ස්පීරියන්ස් එකක්. මේක ඒ තරමට ලස්සනයි. ඊට පස්සේ ඉතින් රූම් එකට ඇවිල්ලා ඉද්දිම දන්නෙම නැතුව වෙලාව ගිහිල්ලා. ඩිනර් ටයිම් එකත් ඇවිල්ලා. අපි මේ යන්නේ 26 ෆ්ලෝර් එකේ තියෙන හොටෙල් එකේ පූල් ඒරියා එක. එතනත් හරිම ලස්සන විව් එකක් තමයි තියෙන්නේ.